2026 වසර මේෂ ලග්නයට කොහොමද? 2026 වසර මේෂ ලග්න හිමියන්ට ජීවිතේ ටර්නිං පොයින්ට් එකක් වෙයිද? ඔබ මේ වීඩියෝව අවසානයටම බලනවා නම් ඔබේ මුදල්, රැකියාව, ආදරය සහ සෞඛ්‍ය ගැන 2026 ඔබට ගැනෙන සැඟවුණු රහස් සියල්ලම දැනගන්න පුළුවන්. මේෂ ලග්න හිමියනි, අපි බලමු මේ වසර ඔබට කොහොමද කියලා. මේෂ ලග්නයට 2026 කියන්නේ ක්‍රියාශීලී, තීරණාත්මක සහ ජීවිතය ඉදිරියට ගෙන යන වසරක්. ඔබ නැචරලි බෝල්ඩ් කෙනෙක්, රිස්ක් ගන්න කැමති කෙනෙක්. 2026 දී මේ ක්වොලිටිස් ඔබට හෙල්ප් කරනවා. හැබැයි ඉම්පේෂන්ස්, ඇංගර් කන්ට්‍රෝල් නැතිවීම, මේ දෙක කන්ට්‍රෝල් කරගන්න බැරි වුණොත් ඔබට ලැබෙන චාන්සස් මිස් වෙන්න පුළුවන්. 2026 මුල් කාලේ ඉන්කම් ස්ටේබල් වුණත් එක්ස්පෙන්සස් ටිකක් වැඩි වෙන්න පුළුවන්. පර්සනල්, ලයිෆ්ස්ටයිල් ස්පෙන්ඩිං, ඉම්පල්ස් බයිං වලට වැටෙන්න එපා. නමුත් මිඩ් ඉයර් පස්සේ ෆයිනෑන්ෂල් ග්‍රෝත් එක ස්ට්‍රෝං වෙනවා. බිස්නස් අයිඩියාස්, සයිඩ් ඉන්කම්, ඉන්වෙස්ට්මන්ට්ස් ඔබට ප්‍රොෆිට් ගෙනෙනවා. ටිප්: ලොං ටර්ම් ප්ලෑනින් කරන්න. සේවිංස් හැබිට් බිල්ඩ් කරන්න. මේෂ ලග්නයට 2026 කියන්නේ කරියර් බ්‍රේක්ත්‍රූ වසරක් වෙන්න පුළුවන්. ලීඩර්ෂිප් රෝල්ස්, නිව් ඔපචුනිටිස්, ජොබ් චේන්ජස් මේවා ඔබට ඕපන් වෙනවා. ඔබට කොන්ෆිඩන්ස් තියෙනවා. ඇක්ෂන් ගන්න පුළුවන්. ඒක ඔබගේ බිගස්ට් ස්ට්‍රෙන්ත් එක. බිස්නස් කරන අයට නිව් වෙන්චර්ස් ස්ටාර්ට් කරන්න හොඳ කාලයක්. හැබැයි හදිසි තීරණ අවොයිඩ් කරන්න. පාර්ට්නර්ස් කෙයාෆුලි තෝරන්න. මේෂ ලග්නයට 2026 දී ලව් ලයිෆ් එක ඩයිනමික් එකක්. සිංගල්ස්, ෆාස්ට් ඇට්‍රැක්ෂන්, ක්වික් රිලේෂන්ෂිප්ස්. හැබැයි ලොං ටර්ම් ස්ටැබිලිටි ගැන හිතන්න ඕන. මැරිඩ්, පැෂන් තියෙනවා. හැබැයි ආගියුමන්ට්ස් වැඩි වෙන්න පුළුවන්. ඇංගර් කන්ට්‍රෝල් නොකළොත් ඉෂුස්. ටිප්: පේෂන්ස් ඩිවෙලොප් කරන්න. පාර්ට්නර් අන්ඩර්ස්ටෑන්ඩ් කරන්න. ස්ටුඩන්ට්ස්ලට 2026 කියන්නේ කම්පෙටිටිව් සක්සස් ඉයර් එකක්. ඔබට එනර්ජි එක තියෙනවා. ෆාස්ට් ලර්නිං ඇබිලිටි එක තියෙනවා. එක්සෑම්ස්, ස්පෝර්ට්ස්, කම්පෙටිෂන්ස් වල සක්සස් ලැබෙන්න පුළුවන්. හැබැයි කන්සිස්ටන්සි මේන්ටේන් කරන්න. ඩිස්ට්‍රැක්ෂන්ස් අවොයිඩ් කරන්න. 2026 දී මේෂ ලග්නයට ෆිසිකල් එනර්ජි හයි, ඇක්ටිව් ලයිෆ්ස්ටයිල්, ස්පෝර්ට්ස්, ජිම් ඔබට හොඳයි. හැබැයි ස්ට්‍රෙස්, හෙඩේක්ස්, ඇක්සිඩන්ට්ස් කෙයාලස් නම්. ටිප්: රෙස්ට් බැලන්ස් කරන්න. මෙඩිටේෂන් try කරන්න. 2026 වසරේ ඔබට වාසනාව ගෙන එන දේවල්. වාසනාවන්ත වර්ණ රතු, තැඹිලි. වාසනාවන්ත දවස් අඟහරුවාදා, ඉරිදා. Early morning routines, exercise habits, positive mindset, spiritual side එක strengthen කරන්න, පින්කම් කරන්න. මේෂ ලග්න හිමියනි, 2026 කියන්නේ action plus discipline equals success. ඔබට එනර්ජි එක තියෙනවා. ඔබට චාන්ස් එක තියෙනවා. එය යූස් කරන එක ඔබගේ කාර්යය. මුල් තීරණ හොඳින් ගත්තොත් ඔබට ජීවිතය නෙක්ස්ට් ලෙවල් එකට ගෙන යන්න පුළුවන්. මේ වගේ ඇස්ට්‍රොලොජි වීඩියෝස් තවත් බලන්න, ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, කමෙන්ට් කරන්න ඔබගේ ලග්නය මොකක්ද? මීළඟ වීඩියෝවින් හමු වෙමු.